guys, welcome back to my YouTube channel. අද මම අරගෙන ආවේ Shein order එකක් unbox කරන එක. මේක මගේ පළවෙනි Shein order එක. මම මේ ගත්ත items එක පෙන්නන්න. tax register items මොනවාද? මම කීයක ඩොලර් කීයක order එකද දැම්මේ? ඒ ඔක්කොම විස්තර මම කියන්නම්. මේ order එක 1.46 kg. එතකොට මම මේක initially මේක ඩොලර් 60ක order එකක්. ඒකේ තිබුණා මොකක් හරි ඩිස්කවුන්ට් එකක් ගිහිල්ලා ඩොලර් 60ක් දැම්මොත් 110ක මට මතක විදියට. එතකොට මට ගියේ මේ ඕඩර් එකට ඩොලර් 54යි. මම ටැක්ස් රෙජිස්ටර් අයිටම්ස් මොනවාද ඒවා මම එක එක වෙනද ගමන් කියන්නම්. මම ඕල්රෙඩි මේක කැඩුවා. ඒ තරම් මට ඉස්සර නැතුව හිතේ මේක බලන්න. බලමු අපේ කින් අයිටම්ස් මොනවද තියෙන්නේ කියලා. ඔයාගේ ඕඩර් එක ඩොලර් 50ට වැඩි නම් ඔයාට ෆ්‍රී shipping හම්බ වෙනවා. නැත්නම් 6.99 USD වගේ shipping මදිනවා. එතකොට මගේ ඕඩර් එකට ෆ්‍රී shipping මට හම්බුනේ. මොකද මම ඕඩර් එක දැම්ම ඩොලර් 60ක 54යි ගණනක් ගෙවුවට මට එතකොට ෆ්‍රී shipping හම්බුනේ. ඒතර මම ටැක්ස් එක විතරයි ඇඩිෂනලි ගෙව්වේ. අපි දැන් බලමු මේක මොනවද තියෙන්නේ කියලා. මම items 13ක් ඕඩර් කරා. items 13ම ඇවිල්ලා තිබුණා විදිහටම. බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. මේක off shoulder top එකක්. එහෙම තමයි තියෙන්නේ මේ පිටපස්ස මේ ඉස්සරහ. මම fit ons කරලා දාන්නම් වීඩියෝ එකේ අන්තිමට. එතකොට Shein එකේ තිබුණ picture එක ගත්ත price එක මේක කොහේ හරි මම දාන්නම් screenshot එකක්. මේක off shoulder top එකක්. මේක නම් මාර ආසයෙන් දැම්මේ. මම සාමාන්‍ය රෝස පාට අඳුන් වදින්න කැමති නෑ. ඒනොට මේක දැක්කම මට ආසෙ හිතුණා. ඒකෙන් දැම්මා. මේ ටී-ෂර්ට් එක ඊළඟට මේක මම මතක තියෙන මේක ෆ්‍රොක් එකක්. මේක රෙඩ් නෙමෙයි නිකන් අර මරූන් කලර් වගේ. යටින් එක මේ දෙපැත්ත නිකන් ගැද වෙලා වගේ තියෙන්නේ. මේකත් හොඳයි. ෆිට ඔන් කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. මේක ටොප් එකක්. ඒක මං හිතුව කලර් එක නෙමෙයි ග්‍රීන් කිව්වට මේක නිකන් අර නිකන් එමරල්ඩ් ග්‍රීන් වගේ කන්නේ. මේ පික්චර් එකේ තිබුණේ මේ වගේ ග්‍රීන් එකක් නෙමෙයි. හැබැයි මේක ලස්සනයි. අපි බලමු පිට ඔන් කරලා බලලා ලස්සනද තියෙද කියලා. මේකත් කම්මන මත වීඩියෝ ටොප් එක. ඒකේ පික්චර් ගැන මාර ලස්සන තිබුණා. දැන් නම් එහෙම ලොකුවට පෙනුමට පේන්නේ නැහැ. ෆිට ඔන් කරාම ලස්සනට දෙයක් දන්නේ. අඳලම් බලමු කොහොම වෙයිද කියලා. මට මේ ඕඩර් එකට මම ගෙවුවා රුපියල් වලින් 16000 ගණන්. මම හරියටම ගෙවපු ගාන වීඩියෝ එකේ කොහේ හරි මෙතන හරි කොහේ හරි දාන්නම්. ඩොලර් 60ක ඕඩර් එක ඩොලර් 54යි ගානක් වුණා. ඩිස්කවුන්ට්ස් වල පොයින්ට්ස් ඒව කොයින්ස් නම් මම ඇඩ් වෙලා. එතකොට මම ඩොලර් 54යි ගානකට 16000 ගානක් ගෙව්වා. එතකොට මට ටැක්ස් එක විදිහට මේ ෆුලි ඕඩර් එකටම 6600ක් ගෙවන්න වුණා. ඕගොල්ලන්ට ටැක්ස් එක කීයද කියලා ෂිප් කියන්නේ වගේ මේ පැකේජ් එක ෂිප් වුණ ගමන් ලංකාවට ඔයාට වගේ ලොජිස්ටික් පාර්ට්නර් ඉන්නවනේ. මගේ නම් හුනේ DPX. තව මොකක් හරි ලොජිස්ටික් පාර්ට්නර් කෙනෙක් ඉන්නවා කියලා කිව්වා. මම දන්නේ නැහැ හරියටම. DPX එක නම් DPX එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එකෙන් හරි ඒගොල්ලන් කෝල් කරලා හරි අහගන්න පුළුවන් ටැක්ස් එක කීයක් ගියාද කියලා. මම නම් කෝල් කරලා ඇහුවේ. ඔයාගේ ට්‍රැකින් නම්බර් එක කිව්වම එයාලා කියනවා මෙච්චර ටැක්ස් එක ගෙවන්න ඕනේ කියලා පැකේජ් එකට. එතකොට මගේ ටැක්ස් රිසිට් අයිටම්ස් මම ඉස්සරහට කියන්නම් එකින් එක මොනවාද කියලා. ඒකත් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඔව්. එතකොට ටැක්ස් එක ගෙවන්න ඕනේ. ඩිලිවර් කරන්න ඕනේ කවුරු හරි DPS එකෙන් ඒ කෙනාගේ අතර තමයි ටැක්ස් එක ගෙවන්න ඕනේ. කවදාවත් මොන හරි ලින්ක්ස් වලින් ගෙවන්න කියලා එන්නේ නැහැ. මේ ඔයාලා දැන් මේ වගේ පැකේජ් එකක් ගෙන තියද්දි ඔයාලට සමහරට ස්කෑම් ලින්ක්ස් එන්න පුළුවන්, මෙසේජස් එන්න පුළුවන් මෙච්චරක් ගෙවන්න එහෙම කියලා. එහෙම ආවට ගෙවන්න එපා.
අනිවාර්යයෙන්ම වගේ ස්කෑම් මෙසේජස් එනවා. ඒ හින්දා ඒජන්ට් විතරක් පේ කරන්න. මේ කෑෂ් වලින් පේ කරන් තියෙන්නේ. මේක තමයි අනිත් টොප් එක. ඒක නම් ටිකක් ලොකුයි වගේ. මම කොහෙන් හරි පිච් එක දාන්න. ඒක මාර ලස්සනට තිබුණා. ෆිට ඔන් කරලා බලමු කොහොමද තියෙදි කියලා. ඊළඟට මේක টොප් එකක්. ඒක නම් මාර අසයින් දැන්. මේක මාර ලස්සන තිබුණා පිච් එකේ. මොනවා වෙයිද දන්නේ නැහැ. ෆිට ඔන් කරලා බලමු ඉතින්. ඉතින් මේකත් නිකන් ටිකක් ලොකුයි වගේ. මම හැම එකම මීඩියම් දැම්මේ. මගේ normal size එකත් මීඩියම්. මම ගොඩක් වීඩියෝස් වල දැකලා තියෙනවා කට්ටිය කියනවා මගේ size එක මීඩියම් නම් එක size එකක් අඩුවෙන් දාන්න. ඒ කියන්නේ small වගේ. මම එහෙම දැම්මේ නැහැ. හරියටම මේ ඔයගොල්ලෝ measurements තියෙන size guide එක බලලා තමයි දාන්න ඕනේ. කවුරු එහෙම කිව්වත් මීඩියම් නම් small දාන්න. ඒ වගේ කිව්වට එහෙම දාන්න එපා. මොකද product එකෙන් product එකට sizes වෙනස් වෙනවා. මම නම් ඔක්කොම දැම්මේ මීඩියම්. මේ බලමු ඉතින් කොහොමද තියෙන්නේ දන්නේ නැහැ. මේක නිකන් කැමි টොප් එකක් වගේ. මම මේක නම් ගෙනාවේ මගේ තියෙනවා see through mesh මේ කලර් එකෙන්ම daisy printed තියෙන බ්ලවුස් එකක්. ඒක යටින් අඳින්න තමයි මේක ගෙනාවේ. මේ කලර් එක මාර ලස්සනයි. මේක නම් මට ලෙගින් එකක් වගේ එකක්. ඔව්. මේක නම් මැටීරියල් එක එච්චරම හොඳත් නැහැ. මේ තියෙන්නේ ඉස්සරහා නිකන් මෙතන නිකන් V shape වගේ තියෙන්නේ. ඉතින් මෙතන කකුලේ මෙහෙම වගේ තියෙනවා ඩිසයින් එකක්. අඳලා බලමු මම හිතන්නේ පොඩක් ඒක මම මීඩියම් දැම්මා ලොකු වැඩිද මන්දස් මේක නම් ස්මෝල් වගේ තමයි දාන්න තිබුණේ. මම මේකෙත් මෙෂර්මන්ට්ස් බැලුවේ නැහැ. ඔය මීඩියම් දාගෙන ගියා. Okay, let's see. මේක පික්චර් එක නම් ලස්සනට තිබුණා. අපි බලමු ටිකක් කරාම කොහොමද තියෙදි කියලා. මේක නම් ලස්සනයි. ඉතින් මේ වර්ක් එකක් තියෙන එකක්. crop top මට නෙමෙයි. ඒකත් මම ආසයි. ඒකත් මම දාන්නම් price එකයි picture එකේ තියෙන විදිහයි. මේක නම් 3 pack set එකක්. මේ order කරත් 3 set තියෙන pack set ගන්න එක මාර ලාභයි. මේ colors ටිකත් මාර ලස්සනයි. මම ගත්තේ orange, hot pink and black. එකක් පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. මෙහෙම තමයි තියෙන්නේ. සනයි ටික නා. ඒකේ මැටීරියල් එකත් හොඳයි. තව දෙකයි තියෙන්නේ. ඒකත් පොඩි අයිටම්ස් දෙක. මේ මම අයිස් රෝල් එකක් ඕඩර් කරා. ඒක නම් 7 ගාණක් වගේ තිබුණේ. ඩොලර් එකකුත් මම මතක විදියට මම ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න. අයිස් රෝල් එකක් ඕඩර් කරා. ආයි මේ ඒක නම් මම ඩොලර් 60ක් කරගන්න එකක් දාන්න එකම තමයි මේ හොල්වල අන්තර මේක දැම්මේ. ඒ කියන්නේ මට අර ඩිස්කවුන්ට් එක ගන්න ඕන හින්දා තමයි මම මේක දැම්මේ. මේක අර eyelashes අපි දානකොට අපි යටින් අල්ලලා දාන්නේ. මේකෙන් අපිට අල්ලලා මේ eyelash එක මෙහෙම ගානට දා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක. මේකත් මම ගාලා දෙන්නම්. ඉතින් වතුර පුරවලා ෆ්‍රිජ් එකේ දාලා අයිස් මේව කරලා ඊට පස්සේ මෙහෙම මොනේ දාන්න තියෙන්නේ. දාන්න නෙවෙයි. So yeah, අපි බලමු දැන් රිටර්න් කරලා ඊට කලින් මම කියන්නම් මොනවටද මේ ටැක්ස් එක වැදලා තිබුණේ කියලා. මේ අයිස් රෝල් එකට වැදලා තිබුණා. ආයෙ අර ටූල් එක ෆ්ලැෂ් සෙට් කරන ටූල් එකට වැදලා තිබුණා. මම හිතන්නේ beauty items වලට මේ ටැක්ස් එක වදිනවා ගොඩක්. දැන් මේවා beauty items නේ. තව මේකප්ස් වගේ ඒවා ඒ වගේ ඒවාට මම හිතන්නේ ටැක්ස් එක වදිනවා ලොක්කුවට. මේ දෙකට වැදලා තිබුණා. ආයි මේ ලෙගින් එකට ටැක්ස් වැදලා තිබුණා. ආයි මේ සමහර টොප්ස් වලට වැදලා තිබුණා. ඔක්කොම টොප්ස් වලට නෙමෙයි. හරියටම මොන টොප් එකද කියලා කියන්න බෑ. මොකද ඒක නිකන් description එකේ දාලා තියෙන්නේ මේ টොප් එක. නිකන් tops one top and frock එකට වැදලා තිබුණා. frock එකට ඒ මම දන්නේ ඒවට ලොකු ටැක්ස් එක වදින්න නැතුව ඇති. ඒනට මට 6600ක් ගියා items 13කට.
සාමාන්‍යයෙන් මම දැකලා තියෙන වීඩියෝස් වල 15000ක වගේ ඕඩර් එකකට 3000 ගණක් 4000 ගණක් වගේ ටැක්ස් එක වදින්නේ කියලා. මගේ 16000 ගණක ඕඩර් එකක් 6600ක් ටැක්ස් එක වැදුනා. ඔව් එහෙම තමයි. අපි මෙන්න මේ ටික ෆිට ඔන් කරලා බලමු කොහොම තියෙද කියලා. ගත්තේ මේක අමාරුස් නෑ. අයිටම්ස් දෙකක් විතර මේ ප්‍රොඩක්ට් ලොකුයි. එනට ඒ කියන්නේ ලොකුවක් නෑ. මම දාපු සයිස් එක ඉතින් මීඩියම් නේ. මම හරියටම මෙෂර්මන්ට් බලන්න නෙමෙයි දැම්මේ. ඒ හින්දා පොඩ්ඩක් ලොකුනට අවුලක් නැහැ. මේ පොඩ දෙපැත්තෙන් හරි ගන්න පුළුවන්. පොඩි උනට වඩා ලොකු වෙන එක ප්‍රශ්නයක් නැහැනේ. සෝ මගේ ඇඩ්වයිස් එක නම් සයිස් chart එක බලලා අනිවාර්යෙන් අද මොඩ කරද්දී ඕඩර් කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. තව මේ වගේ ෂීන් අන්බොක්සින් වීඩියෝ බලන්න කැමති නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයාලට මොන හරි ප්‍රොඩක්ට්ස් වල ලින්ක්ස් වගේ ඒවා ඕනනම් මොන ප්‍රොඩක්ට් එකද කියලා දාන්න. මම ඒකේ ලින්ක් එකක් දාන්න. So yeah, thank you for watching.